අයිබෝන් අද අපි Android calculator app එකක් හදමු. මුලින්ම ඔයාලට සිද්ධ වෙනවා Android Studio ඔයාලගේ පරිගණක ස්ථාපනය කරගන්න. මෙතනින් Google search කරලා ලේසියෙන් ඔයාලට download කරලා install කරගන්න පුළුවන්. හරි. install කරගත්තට පස්සේ ඔයාලට අලුත් project එකක් හදාගන්න පුළුවන් මේ start a new Android Studio project කියන තැනින්. ඊට පස්සේ application name එක ඔයාලා මෙතන add කරන්න ඕන. මගේ application එකේ name එක calculator. හරි. ඊළඟට අපි බලමු මොකද්ද මේ package name කියන්නේ කියලා. ඒ සඳහා example එකක් මම පෙන්නන්න. මේ පේනවාද Google Play එකේ පෙන්නන්නේ මේ Viber කියන app එකේ package name එක. මේක තමයි package name එක. මේකෙන් තමයි Google Play එක identify කරගන්නේ app එක. ඒ වගේම ඔයාලගේ ෆෝන් එකත් identify කරගන්නේ මේ package name කියන එකෙන් තමයි. හරි. ඒකට අපි දෙන්න ඕන අපේ application name එකට package name එකක් දැනට Google Play එකේ නැති. මොකද ඔයාලා package name එකක් දුන්නොත් මේ වගේ Google Play එකේ දැනට තියෙන ඔයාලට මේ app එක Play Store එකේ upload කරන්න බෑ. පස්සේ package name එක change කරන්න වෙනවා. ඒ හින්දා මම මගේ package name එක විදිහට android.com.android.ashain. ඒකට අපිට ඕන ඊළඟ කොටසට දෙමු calculator එක කියලා. calculator මුලින්ම com. ඔයාලගේ නම ඕනනම් දාන්න පුළුවන් මෙතනට. නැත්නම් company name එක ඊට පස්සේ dot application name එක. okay. ඊළඟට ඔයාලට next ඔබලා continue කරන්න පුළුවන්. මෙතන දැනට අවශ්‍ය නැහැ. next. මෙතෙන්දී අපිට පුළුවන් අපේ activity type layout type එක select කරගන්න. දැනට අපිට මුකුත් අවශ්‍ය නැති හින්දා login හෝ bottom activity හෝ අපිට ඕන කරන්න නැහැ දැන් කිසිවෙක. ඒ හින්දා මම මුකුත් නැති empty activity කියන එක select කරගෙන next යනවා. මෙතන තමයි ඔයාලගේ main class එකේ main Java class එකේ name එක තියෙන්නේ. ඊළඟට main layout file එකේ name එක තමයි මේ activity main කියන්නේ. okay. finish. හරි. දැන් අපේ Android application එක build වෙනවා. ඔයාලට ඔයාලගේ main layout file එකට යන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට මේ app කියන directory එක ඇතුලේ මේ res එහෙම නැත්නම් resources කියන එක තමයි අපි කතා කරන්නේ. එකට res කියන directory එක ඇතුලේ මේ layout කියන directory එක ඇතුලේ ඔයාලගේ ප්‍රධාන layout file එක මෙතන බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ auto create වෙච්ච hello world කියන text view එකක්. හරි. අපි අපේ app එක දැන් build කරලා බලමු. ඔයාලට application එක build කරගන්න පුළුවන් ඔයාලගේ phone එක USB cable එකක් හරහා මෙතන ඔයාලගේ computer එකට plug කරගෙන එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ කොළ පාට ත්‍රිකෝණය ඔබලා create a new virtual device කියන ක්ලික් කරන්න. එහෙම නැත්නම් ඔයාලා දැනටවත් virtual device එකක් හදාගෙන තියෙනවා එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. create a new virtual device. okay. ඊට පස්සේ ඔයාලා device type එක select කරන්න පුළුවන්. pixel XL, pixel 2XL, Nexus S, Galaxy Nexus
හරි මෙතන මම සිලෙක්ට් කරගන්න පික්සල් කියන එක ඊළඟට නෙක්ස්ට් දැන් මෙතනින් ඔයාලට OS version එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මම දැනටම ඩවුන්ලෝඩ් කරගෙන තියෙනවා Android P preview එක සහ Android Oreo ඊළඟට ඔයාලට next ක්ලික් කරලා මේක ලේසියෙන් setup කරගන්න පුළුවන් finish okay ඊළඟට ඔයාලා හදාගත්තට පස්සේ මෙතනින් okay කරලා ඔයාලා emulator එක open කරගන්න පුළුවන් ඊට පස්සේ ඔටෝම ඔයාලගේ application එක එතන install වෙනවා මේක emulator එකේ ප්‍රශ්නයක් මෙයාලගේ Android P preview එකේ තියෙන ප්‍රශ්නයක් මේක අපේ application එකේ ප්‍රශ්නයක් නෙවෙයි හරි අපි බලමු හරි අපේ ඇප්ලිකේෂන් එක පාරක් වැඩ කරා මං හිතන්නේ මේ Android P preview එක වැඩ කරන්නේ නැහැ sorry හැමෝටම හරි මම මේ වීඩියෝ එක දැනට නවත්තලා part 2 එකක් විදිහට parts විදිහට අපේ වීඩියෝ මාලාව කන්ටිනියු කරන් යන්න හරි thank you